හරි පුතේ ආයුබෝවන් තෙරුවන් සරණයි හැම දරුවෙක්ටම මම ගීත් මුණසිංහ ඔයාලගේ විද්‍යාව සර්. එතකොට මේ මාස ගාණක් තිස්සේ අපි කතා කරපු ගමනේ අන්තිම තැනට අන්තිම කඩේමට අන්තිම සම්දිස්ථානයට මේ ඇවිල්ලා තියෙන්නේ. පළවෙනි පන්තියේ ඉඳන් 11 වෙනි පන්තියට යනකම් අවුරුදු 11ක් මුළුල්ලේ ඔයා ගහපු ගේම් වල ඔයා ගහපු වැඩසටහන් වල ඔයා කරපු දේවල් වල අග්‍රඵලය නෙලා ගන්න තවත් පැය කිහිපයක් තියෙනවා. එතකොට අපි දැන් මේ කතා කරන තැනට ආවොත් හෙට තමයි විභාගය කියන තැනයි ඉන්නේ. එතකොට මේ අපි මේ හැම අවුරුද්දකම කරගෙන ගියා වගේ මේ අවුරුද්දෙත් පොඩ්ඩක් පේපර් ගැන කතා කරන්න මේ වැඩසටහන ක්‍රියාත්මක කරනවා. මම වෙනස් විදිහකට කරගෙන යන්න හිතුවේ මේ පාර. ඒ වුණාට අපි සුපුරුදු විදිහටම මේ පාරත් අනුගත වෙන්න තීරණය කරා. එතකොට මේ හෙට දවසේ තියෙන්නේ අපිට බුද්ධාගම පේපර් එක. බුද්ධාගම පේපර් එක ගැන කතා කරන්න මොහොතකට කලින් මම පේපර් එක පොඩ්ඩක් හඳුන්වලා දෙන්නම්. පේපර් එක ගත්තාම මෙහෙමයි. හෙට දවසේ වාට එන පේපරේ කොටස් දෙකක් තියෙනවා ප්‍රධාන වශයෙන්. ඒක මම කියන්න ඕනේ දන්නවා. සානෙන් පැය එකේ පේපරයක් තියෙනවා. ඒක තමයි පළවෙනි පේපර් එක. පැය දෙකේ පේපරයක් වාට හම්බෙනවා. සාමාන්‍යයෙන් ඒක ප්‍රශ්න 7කින් සමන්විත පේපර් එකක්. ප්‍රශ්න 7කින් සමන්විත එකේ සාමාන්‍යයෙන් වාට තියෙනවා ප්‍රශ්න 7ක්. ඒ ප්‍රශ්න 4ෙන් ඔයා 5කට ලියන්න ඕනේ. 5කට ලියන එකේදී එකක් අනිවාර්යයි තව 4ක් ලියන්න ඕනේ. ඕක තමයි බුද්ධාගම පේපර් එකේ ව්‍යුහය කියලා අපි කතා කරන්නේ. එතකොට මේ පළවෙනි ප්‍රශ්නෙට, ඒ කියන්නේ ওই පහත් තෝරගන්නේ පළවෙනි ප්‍රශ්නෙට ඔයාලට ලැබෙනවා විශේෂයෙන්ම ප්‍රශ්න 10ක්. ඒ ප්‍රශ්න 10ට ලකුණු 2 ගානේ 20ක්. ওই විදිහට නේද සාමාන්‍ය තියරි එන්නේ. එතකොට ඊගාවට අර අමතරව තෝරගන්න තියෙන ප්‍රශ්න 4 තියෙන්නේ. අන්න ඒ 4ට බබා එක ප්‍රශ්නයකට 10 ගානේ ඔයාලට ලකුණු 40ක් ලැබෙනවා. ඕක තමයි ඔයාලට තියෙන්නේ. එතකොට මේ අරකට 20යි මේකට 40යි ලකුණු 60යි සෙකන්ඩ් පාර්ට් එකට. ෆස්ට් පාර්ට් එක ගත්තාම ෆස්ට් පාර්ට් එකේ ප්‍රශ්න 40යි එක ගානේ 40යි. එතකොට ලකුණු 40යි. ලකුණු 100යි. අපි මේ වීඩියෝ එක පටන් ගන්න කලින්ම අපි වැඩසටහනට යන්න කලින්ම ප්‍රාර්ථනා කරනවා මේ ලකුණු 100ම ගන්න පුළුවන් නම් මරුනේ. 100ම ගන්න පුළුවන් නම් ඉතින් අපි ප්‍රාර්ථනා කරනවා හැම දරුවෙක්ටම බුද්ධාගම පේපරේ ලකුණු 100 ගන්න ලැබෙන්න කියලා. එතකොට මෙහෙමයි මම මේක පොඩ්ඩක් අර්ථකථනය කරගෙන ගියොත් ඔයාලට මේ පාර ප්‍රශ්න 6ක් වගේ එනවා. ප්‍රශ්න 6ක් වගේ මේ පාර පේපර් එකේ එනවා විශේෂ සිදුවීම්. හරිද? බුද්ධ චරිතයේ විශේෂ සිදුවීම්. ඒ කියන්නේ දිනවකමානුත් එක්කලා. ඊට පස්සේ ජාතක කතා, පාරමිතා, බුද්ධ චරිතයේ ස්ථාන. ඔන්න ඔය දේවල් වලින් ඔයාලට එනවා ප්‍රශ්න 5ක විතර සංඛ්‍යාවක්. ඒ විශාලම කොටස එන්නේ සූත්‍ර පැත්ත සහ බුද්ධ ධර්මය. කියන්නේ පටිච්ච සමුප්පාදය ඊට පස්සේ අපි කියන හේතුඵල ධර්ම කියලානේ. චතුරාර්ය සත්‍ය, කර්මය, නීවරණ, සූත්‍ර ධර්ම. ඔය පැත්තෙන් එනවා ප්‍රශ්න 15ක් 18ක් අතර සංඛ්‍යාවක් MCQ එකේ. පැහැදිලිනේ? 15ක් 18ක් කියන 17ක් ඔය වගේ ප්‍රමාණයක් එනවා. ඊට පස්සේ 3ක් ප්‍රශ්න 4ක් වගේ එනවා ශාසන ඉතිහාසය පැත්තෙන්. ඊට පස්සේ හෙට පේපර් එකේ සංස්කෘතිය හා සාහිත්‍ය පැත්තෙන් ප්‍රශ්න 6ක් විතර. අභිධර්මයේ පැත්තෙන් නේ. අභිධර්මයේ පැත්තෙන් 3ක් විතර. හරිද? සාමාන්‍ය ප්‍රශ්නයක් දික්කුත් අන්තර්ගත වෙනවා. ඒක සාමාන්‍ය හැම පේපර් එකම තියෙන විදිය. ඔක තමයි MCQ එක පිළිබඳව පොඩි ආරම්භයක් ගත්තොත් ඊට පස්සේ මේ සාමාන්‍යයෙන් ප්‍රශ්න ටික ගත්තාම ඊගාවට ගත්තාම මේ විශේෂයෙන් ඔය ඊගාවට මේ සෙකන්ඩ් පාර්ට් එකේ කොටස් ටික ගත්තාම මේ ඔයාලට අර පළවෙනි එක අනිවාර්යෙන් තියෙන්නේ මොකද්ද මේ ප්‍රශ්නාංක 1. ප්‍රශ්නාංක 1ට මම කියවනේ ප්‍රශ්න 10ක් තියෙනවායි කියලා. අන්නේ 10ට 2 ගානේ 20ක් එනවනේ. ඕකට ඉතින් එන්නේ ওই පාරමිතයි ජාතකයි සම්බන්ධ පුතා තියෙන්නේ. අන්නේ ඒ ටික ඔයා අනිවාර්යෙන් බලන්න ඕනේ. පාරමිතයි ජාතකයි සම්බන්ධයි. පැහැදිලි. මේ පාරමිතාව පිරුවේ කුමන ජාතකයේදීද? ඊට පස්සේ විහාරාංග පොත්පත් ඔන්න ඔය ආශ්‍රයෙන් ඕකට පාදක වෙනවා. ඊට පස්සේ සූත්‍ර භාවනා පැත්තෙන් දෙවනි හෝ තුන්වෙනි ප්‍රශ්නේ මෙතන අංක මාරුවක් වෙන්න පුළුවන්. විශේෂයෙන් අවුරුදු ගාණක් එකම පැටර්න් එකට ගියපු හින්දා සමහර විට අංක මාරුවක් වෙන්න පුළුවන්. පැහැදිලිද? අංක මාරුවක් එක්ක පොඩි වෙනස්කමක් වෙන්න පුළුවන්. හැබැයි මම මේ අද කතා කරන්න බලාපොරොත්තු වෙන පොඩ්ඩක් වෙනස් විදිහකට ඒත් එක්ක ඔයාලට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. එතකොට ප්‍රශ්නාංක 2 3 වගේ පැත්තෙන් ওই සූත්‍ර භාවනා පැත්තෙන් හරිද? ඒ පැත්තෙන් එන්න පුළුවන්. විශේෂයෙන් ධම්මපද ගාථා ටික ඔයා බලාගත්තොත් ඔයාලට ලකුණු 10ක් ගෙඩි පිටින් හම්බ වෙනවා. ඒකට මම ඉස්සරහට පොඩි ඉඟියක් දෙන්නම්. දැන් න්‍යායාත්මක පැත්ත. කර්මය මම කලින් කිව්වේ කර්මය තරු මාත්‍රකාව මම ආයයි කියනවා. පංච නියාම හරිද?
ඊට පස්සේ චාතුරාර්ය සත්‍ය කල්න කිව්වා පටිච්ච සමුප්පාදේනේ. අන්න ওই පැත්තෙන්. ප්‍රශ්නාංක 6 කොහොමත් පාදක වෙනවා පොඩ්ඩක් ශාසන ඉතිහාසයේ පැත්තටනේ. ශාසන ඉතිහාසයේ ওই 3 වන 4 වන ධර්ම සංගායන මෙහෙමනේ සාමාන්‍යයෙන් කට්ටිය කියවනේ ගිය පාර සංගායන ආවේ නැහැ කියලා. හොඳට පේපරේ කියවලා බලන්න සංගායන නැද්ද කියලා. සංගායන තියෙනවා. පැහැදිලිනේ? ඒතකොට සංගායනා කියන එක පුතා එහෙම අපිට අතහැරලා දාන්න විදිහක් නෑ. මම ඒකට ඔයාලට පොඩි කෙටි ක්‍රමයක් කියන්නම් පාඩම් කරද්දි. ඒක පැත්තකින් තියන්නකෝ. මෙන්න මේ ටික විශේෂයෙන් මාතෘකා ටිකක් විදිහට මම දැන් කතා කරපු ටිකට අදාළව ගොනු කරනවා. දස පාරමිතා. සක්විතිවත් ඊට පස්සේ මේ භාවනානේ ඔය සූකරාණිය සාදුනේ උට්ටානවතෝ සතිමතෝ ඒත් එක මම තව ටිකකින් තව එකක් කියනවා. සිංගාලෝවාද සූත්‍රයනේ. කර්මය හා සම්බන්ධ සිංගාලෝවාද සූත්‍රයේ පැත්ත. දැන් ස්තූප ශ්‍රද්ධාවේ ආකාර කීපය. ඊට පස්සේ මම කලින් කිව්ව ධර්ම සංගායනාවල පාදක වෙන ටික. වැලිවිට හාමුදුරුවෝ රේරුකාණේ හාමුදුරුවෝනේ. ඒත් එක්ක මේ ෂෝට් නෝට් එකට යනවා ධර්මපාලතුමත්. මේමයි ඒක ඒ ටිකම බලන්න. ඒ ටිකම බලන්න ඒක තමයි හොඳම. කනිෂ්ක ධර්ම සංගායනාව ඊට උට්ටාන සම්පදා. හරිද? වාහල්කඩ පැත්ත සතර සංග්‍රහ වස්තු නේ. ඕන් ඔය ටික පොඩ්ඩක් විශේෂයෙන් බලන්න. ඊට පස්සේ මම තීරණය කරා පොඩ්ඩක් ඔයාලට මේ මුල ඉඳන් විශේෂ තැන් ටික මේකේ මතක් කරගෙන ඉන්න ඉතාම ඉක්මනින් විනාඩි කිහිපයක් ඇතුළත ඉතාම ඉක්මනින් මම මේකේ සමාලෝචනයක් ගහනවා. ඒ සමාලෝචනයේදී ඔයා හොඳට අහගෙන ඉන්න. ඔයා මාත් එක්ක එහෙම උන්නේ මතක් කරන්නකො මාත් එක්ක මතක් කරන්න පුළුවන් නම් හොඳයි. විශේෂයෙන් ඔය තියෙනවා බුද්ධ චරිතයේ ප්‍රකාශ. බුද්ධ චරිතයේ ප්‍රකාශ ඔය මේ නිබ්බුත පද වගේ නේ. අර ඊට පස්සේ තෙරුවන් ගුණ ටිකට අදාළ වෙනම කොටසක් තියෙනවා. ඒ තෙරුවන් ගුණ ටික ඔයා බලාගෙන යන්න ඕනේ. පැහැදිලිද? දැන් පංච නීවරණ ටික නේ. උද්ධච්ච කුච්ච විචිකිච්ඡා තින මිද්ද ව්‍යාපාද. හරි. ඒ ටික පොඩ්ඩක් බැලෙන්න ඕනේ. ඒවැ තේරුමනේ. භාවනා දෙක නම් දන්නවා. චිත්තං සමතේති සමතෝ මේ පස්සතිති විපස්සනායකනේ. විපස්සනා භාවනාව. ඊට පුද්ගල චරිත, හය රාග චරිත, මෝහ චරිත. ඊට පස්සේ යාලට ගැලපෙන කමඨහන් ටික කර්මස්ථාන කියලා අපි කියනවා. ඒ පංච අභිඥා ගන්න පුළුවන් අෂ්ට සමාපatti මොකෙන්ද ගන්න පුළුවන් සමත භාවනාවේ නේ. මම ඔය මතක් කරගෙන යනවා. මතක් කරන ඔයාට මේ අවසන් මොහොතේ මම මේ මතක් කිරීමක් කරන්නේ. මම දැන් මේක කොටස් 3කට කැඩුවා මේ වීඩියෝ එක. එකක් තමයි පේපරේ හෙට දවසේ කොයි විදිහටද එන්නේ කියන එක. දෙවනි දේ තමයි ඒ හෙට දවසේ එනේව මම කියාගෙන යද්දි ඒකෙන් විශේෂ තැන් ටික දැන් මම තුන්වෙනි එකේ කතා කරන්නේ ඔයාලට පොඩ්ඩක් මතක් කරවන්න හදන්නේ සිලබස් එක. පැහැදිලිනේ? ඊට පස්සේ ත්‍රිලක්ෂණය දන්නවනේ. ඊට පස්සේ අචරිත්ව බ්‍රහ්මචරියන් නේ. අලද්දා ලොබ්බනි දන එක මතකයිනේ කොස්වාල් හීනියාගේ කතාව. ඊට පස්සේ උතන ඊතලයක සම්බන්ධයකුත් තියෙනවනේ. චුට්ටක් බලන්න එක. සිරිත්‍යවත් සමාදාන ඊට පස්සේ සමාදාන විරිත්‍යවත් විරමන සීල රැකීමේ ආනිසංස ටිකක් තියෙනවා මතක ඇති. සිගාලෝවාදේ මම කලින් කිව්වනේ. පద్මාකාර ජීවිතේ මතක ඇති. මඩ ගෝරුවකින් උඩට ඇවිල්ලා පද්මයක් පිපෙන්නා වගේ භාගතුන් වහන්සේගේ ජීවිතයේ පද්මාකාර ජීවිතේ. කර්මය විශේෂයි. කර්මය මං කිව්වා තරුමාත්‍රිකාවක් කියලා. කලින් දෙපාරක් කිව්වා. මේ දැන් මේ වතාවේ කියනවා. කර්මය කොටස් 3කට බෙදෙනවා නේ. කාය කර්ම, මනෝ කර්ම, වචී කර්ම. ඒවට අන්තර්ගත වෙන දේවල් ටික කුසල මූල විපාක දෙන ආකාරය අනුව නම් කර්මය මතකද? මොකද්ද? ගරුක ආසන්නාචින්න කටත්ත විපාක දෙන ආකාරය අනුව. ඊට පස්සේ බබා මේ කෘත්‍ය අනුව නම් ජනක, උපත්තම්බක, උපපීලක, උපඝාතක. ඊට පස්සේ අවසානයේදී කර්මය අහෝසි වෙන මේ සම්පatti 4 පටිච්ච සමුප්පාදය මං කලින් කිව්වා. ඉමස්මින් සති ඉදං හෝති ඉමස්ස උප්පදා නේ. ඊට පස්සේ චතුරාර්ය සත්‍ය ආර්ය අෂ්ටාංගික මාර්ගය ඒකත් කලින් කිව්වා. දුකේ කොටස් 3. දුක්ඛ දුක්ඛතා, විපරිණාම දුක්ඛතා, සංඛාර දුක්ඛතා සිලබස් එකේ තිබ්බ මතක ඇති. ඒක මතක් කරගන්න. වස් කාලයත් එක්ක පරිසරයේ සම්බන්ධය ඕක පුතා හොඳට බලන්න. වස් කාලයත් එක්ක මෙන්න මේ වස් කාලේ කොහෙද හිටියේ? කොහෙද වැඩ හිටියේ? ආන් ඒ ටික බලන්න. රෝග, ආහාර හත්තක කාක මාසක වගේ අර මේ ආහාර අනුභවයේ මේ ආශ්‍රිතව තියෙන ටික. සංගායනා නම් මම මේ ආය කියනවා. සංගායනා ප්‍රශ්නාංකේ මාරුණත් දැන් කට්ටිය අර ගිය පාරත් කිව්වේනේ අර අංකෙට ආවේ නැහැ කියලා සංගායනා මම දැක්කා ළමයි ස්ටේටස් දාගෙන යනවා දිගට අරට කෝ සංගායනා මෙහෙමයි එක දාගෙන ගියා මම දැක්කා බුද්ධඝම උගන්වපු ගුරුවරුන්ටත් එක දාලා තියෙනවා.
ඒ වුණාට පුතේ හුඟක් කට්ටිය මං හිතන්නේ හරියට කියවලා නැහැ ඒක. මම බුද්ධ ආගම ගුරුවරයෙක් නෙවෙයිනේ. ඒ වුණාට මේ සංගායනා පේපර් එකේ තියෙනවා නේද? එතකොට ඔයා හොඳට බලන්න අරගෙන මේ අර පළවෙනි ප්‍රශ්න 10 තුලම සංගායනා තියෙනවා. මෙහෙමයි. හැමෝම කරන දේ කරන්න යන්න එපා ඉතින්. ඔයා පොඩ්ඩක් නිහඬ වෙන්න මේ ටිකේ. මම දෙකල් දෙනවා ස්ටේටස් දානවනේ. විභාගේ ප්‍රතිඵල අහන්න එපා. ඇහුවොක් ගහනවා කොටනවා. හරිද? ඒ වගේ නෙවෙයි. පොඩ්ඩක් අර පරිණත විදිහට හැසිරෙන්න. ඊට පස්සේ මුද්‍රා වටදාගේ ආශ්‍රිතව මුද්‍රා ටික බලාගෙන ගියාසනිකව වටදාගේ ආශ්‍රිත නිර්මාණ ටික. සතර අගතිය සප්ත අපරිහානීය ධර්ම සතර සංග්‍රහ වස්තු. මම කලින් කිව්වා ශ්‍රද්ධා ව්‍යාකාර තුන. ඊට පස්සේ මේ ඔය 11 පොත පටන් ගන්නෙම එක ගහතාවකින් මොකද අනේක ಜಾති සංසාරං සද්දා විස්සං අනිබ්බිසංඝහකාර මතකයිනේ. ඊට පස්සේ බුදු ගුණ පාරමිතා සිජ්ජාතක කතා මම අර අතනේදී කිව්වා ලඝු කරා. ඒක මේ මුලින්ම එන එක දෙක ප්‍රශ්නවල. ඊට පස්සේ සූකරාණී අසාදුනී තංච කම්මං උට්ටානවතෝ නතං කම්මං. ඔය ටිකනේ මාරුවෙන් මාරුවට ආවේ. මාරුවෙන් මාරුවට ඔය ටිකනේ ආවේ. හැබැයි මේ පාර පැටර්න් එක වෙනස් කරොත් පුතා අචරිත්වා බ්‍රහ්මචර්යම් මං කිව්වා. එහෙම නැත්නම් අක්කොච්චි මං අවදිමං. ඔය වගේනේ. එහෙම නැති වුණොත් අර ගාථා ටික විශේෂයෙන් උට්ටානවතෝ නේ උට්ටානවතෝ සූකරාණි ඔය ටික පොඩ්ඩක් බලන්න. පැටර්න් එක වෙනස් කරොත් මේ ටික. ඒ හින්දා එතන ලකුණු 10ක් මේ එන හින්දා මම හිතන්නේ මේ ටිකම අවදානමක නොහෙලා ඒ ටිකම බැලුවොත් හොඳයි. ඒක ඔයාගේ තීරණයක්. දියුණුවට සම්පදා 4. උට්ටාන සම්පදා, ආරක්ක සම්පදා, කල්යාණ මිත්‍රතා, සමජීවිකතා. ඊට පස්සේ අපිට තියෙනවා විශේෂයෙන් සූත්‍ර දේශනා ටිකක්. මංගල සූත්‍රය, පරාභව සූත්‍රය, කාලාම සූත්‍රය, වියග්ගපච්ච සූත්‍රය. ඔන්න ඔය සූත්‍ර දේශනා. මම අරකෙදි කිව්ව සූත්‍ර දේශනාවල තියෙන වැදගත්කම් ප්‍රශ්නයක් පිටින්. භාවනාව ආර්ය අෂ්ටාංගික මාර්ගයක මම කලින් කතා කරා භාවනා වර්ග දෙකයි කියලා. විෂමතා 14 පුද්ගල විෂමතා 81 වෙනි පිටුව බැලිය යුතුයි. 81 වෙනි පිටුවේ තියෙනවා පුද්ගල විෂමතා ටික ඔය බලන්න. 83 වෙනි පිටුවට එන්න ක්‍රියාවත් එක්ක ප්‍රතිකර්මය තියෙනවා. ඒ ක්‍රියාවට මෙන්න මේක තමයි ඇති වෙන්නේ කියලා. මෙන්න මේ කර්මය තමයි ඇති වෙන්නේ. සංගායන මං ආය කියනවා මම දැන් මේ සංගායන 4 වෙනි පාඩටත් කියද්දි මම ඔයාලට කෙටිකමක් දෙනවා. ඔන්න මං කියවනේ නෝට් කරන්න කියලා. මොකද සංගායනාවල කෙටිකම? 109 110 111 පිටු බලන්න. 109 110 111 පිටු. ඔය පිටු තුන බැලුවොත් ඔයාලට සංගායනාවල සංක්ෂිප්තයක් තියෙනවා. අන්නේ සංක්ෂිප්තය ඔයාගේ ඔළුවට දාගත්තොත් ඔයාට හිට පට්ට ප්‍රයෝජනවත් වෙයි. ඊට පස්සේ විනය 5යි. ඊට පස්සේ බාණක පරපුර ටික උනේ විශේෂයෙන් සාහිත්‍ය මම නෝට් කරානේ එතන කෞසිලුමින සද්ධර්ම රත්නාවලිය 550 ජාතකය ඔය ටිකනේ. නොකල යුතු වෙලදාම් ටික සැප 4 ඔය අනන සුඛේ හැම ඒ ටික බලා ගන්න. එහෙනම් ඔය ටික තමයි මම නෝට් කරන්නේ. බුද්ධ ආගම පේපර් එකේ මම කියව මුලින්ම ඔයාට හෙට දවසේ එන විදිහ කතා කරා. ඊට පස්සේ ඒවයේ වැදගත්කම කතා කරා. ප්‍රශ්න අංකත් එක්ක කොහොමද ફોකස් වෙන්නේ විශේෂත්වය කතා කරා. අවසානයේදී සිලබස් එකේ පොඩි ටච් කිරිල්ලක් හරිද? ටච් කිරිල්ලක් ගියාම රිවිෂන් එකක් වගේ. ඒත් එක්ක මේ මම හිතනවා මේක ඔයාලට ප්‍රයෝජනවත් වෙයි කියලා. ඔයා ඔයක දෙපාරක් විතර නැවත අහනවා නම් ඔයාට බොහොම සන්තෝෂයෙන් මම කියනවා ඊටාම හොඳයි කියලා. පොතේ මේ මෙහෙමයි විභාග කියන්නේ හැමදාම කියනවා වගේ විභාගේ මුළු ජීවිතේම නෙවෙයි. විභාගේ මුළු ජීවිතේ වෙන්නත් පුළුවන්, කරගන්නත් පුළුවන්. හැබැයි මෙහෙමයි. මගේ බලාපොරොත්තුව ඔය දරුවන්ට හුඟක් තියෙන බාධක මැද්දෙන් එකක් මේක. ඒ හින්දා අපි මොන රිසල්ට් එක අරගෙන ආවත් අපේ දරුවෝ විදිහට පිළිගන්නවා. අපේ ගුරුවරුත් අපිට සැලකුවේ එහෙමයි. මොන රිසල්ට් එක අරන් ආවත් දරුවෙක්. හැබැයි මෙහෙම කරන්න එපා. කොහොමද? සමහර දරුවෝ මහන්සි වෙලා ප්‍රතිඵලය ආවහම කල්පනා කරනවා අනේ මම උපරිමයට මහන්සි වුණා මේක තමයි මට ලැබිච්ච ප්‍රතිඵලය කියලා සතුටු වෙනවා. දෙවැනි ආකාරය තමයි මොකද්ද? එයාලා කල්පනා කරනවා මාර ප්‍රශ්නේ අපරාධේ මට තව ටිකක් මහන්සි වෙන්න තිබ්බා. එහෙම හෘද සාක්ෂියට වංචාවක් කරගන්න එපා. මේ යන්නේ අන්තිම පැය ගාන මේ පැය ගාන ආය මහන්සි වුණොත් සුපිරියට ලකුණු වැඩි කරගන්න පුළුවන්. ඒ හින්දා මේ chance එක ඔයා ගන්න අන්තිම පැය 20 ගාන යන්නේ. අන්තිම පැය කීපේ යන්නේ. මේ අන්තිම පැය කීපේ මහන්සි වෙන්න උපරිමයට
බුද්ධ ආගමින් ඒක පටන් ගන්න ඉතුරු විෂයන් අටටත් ඒ ඇවිල්ලා විෂයන් 9ට මේ එන වාසනාවන්ත කාලයක් උදා වෙන්නේ කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ආයිබෝන් තෙරුවන් සරණයි පුතේ මම ගීත් සර්.